පුද්ගලයන්ට තම අපේක්ෂිත දරුවන් සංඛ්‍යාව හා ඔවුන්ගේ පරතරය වේලාව අපේක්ෂා කිරීම මෙන්ම එය ළඟා කර ගැනීම අපි පවුල් සැලසුම් කරණය විදිහට හඳුන්වනවා. මේ ක්‍රියාවලිය ස්වේච්ඡාවෙන් සිදු කරනවා වගේම උපත් පාලන ක්‍රම භාවිතය එහිදී සිදු කරනවා. විශේෂයෙන්ම අනවශ්‍ය ගැබ් ගැනීම් වළක්වා ගැනීමට උපත් පාලන ක්‍රමවේදයන් භාවිතා කිරීම ප්‍රමුඛ වෙනවා. නිතිපතා උපත් පාලන ක්‍රම භාවිතා නොකරන්නේ නම් සෑම කාන්තාවන් 10 දෙනෙකුගෙන් 8 දෙනෙක්ම ගැබ් ගන්නා බව වාර්තාවල සඳහන් වෙනවා. පවුල් සැලසුම් වර්ග ප්‍රධාන වශයෙන් ද්විත්වයක් හඳුනා ගන්න පුළුවන්. එහිදී ස්වභාවික සහ නවීන ක්‍රමවේදයන් අපිට දැක ගන්න පුළුවන්. මෙහිදී නවීන ක්‍රමවේදයන් පිළිබඳව වර්තමාන සමාජයේ වැඩි ප්‍රවණතාවයක් පවතිනවා. ඒ නිසා අපි සූදානම් නවීන ක්‍රමවේදයන් පිළිබඳව විමසා බැලීමට. මේ නවීන ක්‍රමවේදයන් හෝමෝන ක්‍රමය, හෝමෝන නොවන ක්‍රමය සහ ස්ථීර වදසත්කම් ආකාරයෙන් කොටස් 3කට අපිට බෙදා වෙන් කර ගන්න පුළුවන්. හෝමෝන ක්‍රමවේදය පිළිබඳ විමසා බැලීමේදී උපත් පාලන පෙති විශේෂත්වයක් ලබා ගන්නවා. මේ හරහා ඩිම්බ මෝචනය කිරීමක් සිද්ධ කරනවා. මෙහිදී ස්ත්‍රී ලිංග හෝමෝනවල ඊස්ට්‍රජන් හා ප්‍රොජෙස්ට්‍රජන් හෝමෝන භාවිතා කර තිබෙනවා. එවැගේම නිවැරදිව භාවිතා කිරීම තුළින් 99.7ක සාර්ථකත්වයක් ලබා ගන්න පුළුවන්. මෙහි ක්‍රියාකාරීත්වය පිළිබඳ විමසීමේදී ඩිම්බ කෝෂයකින් ඩිම්බයක් මුදා හැරීම වළකනවා. ඊට අමතරව ගැබ්කිල ස්‍රාවයන් ඝනකම් කිරීම වගේම ශුක්‍රාණු ඇතුළු වීම වළක්වනවා. ඒ වගේම මේ උපත් පාලන පෙති කාඩ් එකක් තුල පෙති 28ක් අඩංගු වෙනවා. එහි දුඹුරු පැහැති පෙති 7ක්, සුදු පැහැති පෙති 21ක් අන්තර්ගත වෙනවා. මෙහිදී මාස 3ක් පමණ ඔසප් චක්‍රය අක්‍රමවත් වීමක් දැක ගන්න පුළුවන්. නමුත් පසුව ක්‍රමයෙන් මේ ක්‍රමානුකූලව හැඩ ගැසීම සිදු වෙනවා. මෙහි වාසි විදිහට අපිට නැවැත් වූ වහාම සරුභාවය ලැබීම, බර වැඩිවීමක් නොවීම, ඔසප් චක්‍රය ක්‍රමවත් වීම, ඔසප් සංකූලතා අවම කිරීම, රුධිර වහනය අවම කිරීම ආදිය දැක ගැනීමේ හැකියාවක් තියෙනවා. නමුත් මෙහි පවතින අවාසි විදිහට අපිට ලිංගිකව එක්වීම පිළිබඳව නොසලකා දිනපතා ලබා ගැනීමට සිදුවීම, පියයුරු පිළිකා තත්වයන් කෙරෙහි අවධානමක් ඇතිවීම වගේම අතුරු ආබාධ ලෙස වමනය, හිස රදය, පියයුරු වේදනාව වගේම රුධිරය සුළු වශයෙන් පිටවීම ආදිය දැක ගැනීමේ හැකියාවක් තියෙනවා. උපත් පාලන පැච් දිනපතා පෙති භාවිතය මතක තබා ගැනීමට අපහසු බැවින් මෙය වඩාත් සාධනීය වෙනවා. මෙය සති 4ක චක්‍රයක් මත ක්‍රියාත්මක වීම සුවිශේෂීත්වයක්. මෙය සම මත පැළඳිය යුතු අතර සති 3කට සතියකට වරක් පමණක් වෙනස් වෙන බැවින් 4 වෙනි සතියේදී පෙර කී ආකාරයට ඉවත් කිරීම සිදු කරන්න පුළුවන්. උපත් පාලන පෙත්තට සමාන හෝමෝන වර්ග නිකුත් කිරීම මෙහි සුවිශේෂීත්වයයි. විශේෂයෙන් මේ වඩා ඵලදායී වන අතර අඩු වේදනාවකින් යුක්ත වේ. එසේම දිනපතා පෙති ලබා ගැනීම මෙන් සිදු කළ යුතු නොවේ. මෙහි අවාසි සහගත තත්වයන් ලෙස වැඩි පිරිවැයක් වැයවීම, අතුරු ආබාධ ඇතිවීම වගේම ලිංගාශ්‍රිත රෝග මතින් ආරක්ෂා නොවීම ආදිය දැක ගන්න පුළුවන්. උපත් පාලන එන්නත් ශ්‍රී ලංකාවේ බහුලව භාවිතා වෙන හා ප්‍රචලිතම උපත් පාලන එන්නත වශයෙන් ඩිප්‍රෝ ප්‍රොවෙරා එන්නත අපිට හඳුනා ගන්න පුළුවන්. මේ උපත් පාලන එන්නත මාස 3ක් ගැබ් ගැනීමෙන් ආරක්ෂා කරන හෝමෝන එන්නතක්. මේ වඩා ඵලදායී වන අතර වසරකට ගැබ් ගැනීම් 3ක් පමණ වාර්තා වී තිබීම මෙහි සුවිශේෂීත්වයයි. වර්ජින් රින් මෙහිදී යෝනි මාර්ගය තුල මෘදු ප්ලාස්ටික් මුද්දක් පළඳයි. මෙහිදී පෙති පැච් ලෙස එකම හෝමෝනය නිකුත් කරනු ලබන අතර මාසකට වරක් ප්‍රතිස්ථාපනය කළ යුතුය. නමුත් මෙය නිවැරදිව සිදු කළහොත් 99%කට වඩා සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. මේ ශ්‍රී ලංකාවේ බහුලව භාවිතා වෙන ක්‍රමයක් නොවේ. මෙහිදී සැහැල්ලු වඩා නිතිපතා ඔසප් වීම සිදු වෙනවා. ඊට අමතරව වැඩි පිරිවැයක්, අතුරු ආබාධ, රෝග වලින් ආරක්ෂා නොවීම ආදී අවාසි සහගත තත්වයන් දැක ගන්නත්
පුළුවන්. ලූපය කොප අඩංගු ඉතා කුඩා ටී අකුරක් හැඩති නැවෙන සුළු ප්ලාස්ටික් උපකරණයක්. පුහුණු වෛද්‍ය නිලධාරියෙකු හෝ හෙද නිලධාරණියක් හරහා ලූපය ගර්භාෂයේ තැන්පත් කරගන්න පුළුවන්. මෙය විශේෂයෙන්ම හෝමෝන නොවන ක්‍රමවේදයක් ලෙස ප්‍රචලිතයි. ඩිම්බ හා ශුක්‍රාණු අඩපනවීම ගර්භාෂ බිත්තිය ඇතුළත රසායනික වෙනස්කම් සිදු කිරීම මෙහි ක්‍රියාකාරීත්වයයි. විශේෂයෙන් ලූපය තැන්පත් කිරීමට ඉතා පහසු වෙන අතර නිර්වින්දනය අවශ්‍ය නොවේ. ඉවත් කළ වහාම සරුභාවයට පත්වේ. දිගු කාලීන පවුල් සැලසුම් ක්‍රමයක් විදිහට ලූපය හඳුනාගන්න පුළුවන්. මෙහි අතුරු ආබාධ ලෙස යටිබඩ කැක්කුම රුධිර වහනය වැඩිවීම දැකගන්න පුළුවන්. නමුත් මෙමගින් කිසිවිටකත් ගබ්සාවක් ඇති නොකරයි. තවත් හෝමෝන නොවන ක්‍රමවේදයක් ලෙස උපත්පාලන කොපු හඳුනාගන්න පුළුවන්. මෙය පුරුෂයන්ට හා ස්ත්‍රීන් දෙපාර්ශ්වය සඳහාම ඇත. සෑම ලිංගික සන්දර්භයකදීම පළදින්නේ නම් සාර්ථක භාවය 97% බව දක්වා ඇත. පිරිමි උපත්පාලන කොපු රබර් එකක් ලෙස නිර්මාණය කර ඇති අතර ස්ත්‍රී උපත්පාලන කොපු ප්ලාස්ටික් වලින් නිර්මාණය කර ඇත. සෑම සංසර්ගයකට පෙරම නව උපත්පාලන කොපු භාවිතා කිරීම මෙහිදී වැදගත් වේ. මෙහි ක්‍රියාකාරීත්වය පිළිබඳ විමසීමේදී බාධක ක්‍රමයක් ලෙස ස්ත්‍රී යෝනි මාර්ගයට ශුක්‍රාණු ඇතුළු වීම වළකයි. ගැබ්ගෙල වටා බාධක ක්‍රමවේදයක් ලෙස ක්‍රියා කිරීම මෙහිදී දැකගන්න පුළුවන්. පවුල් සැලසුම්කරණය සඳහා මේ ඉතා වාසිදායක ක්‍රමයක් වන අතර ලිංගික රෝගවලින් ආරක්ෂා වීමේ ප්‍රවණතාවය මෙමගින් ලබාගත හැකි. එසේම පහසු මිලට ලබාගත හැකි වෙනවා සේම සෞඛ්‍ය නිලධාරීන්ගෙන් නොමිලේ ලබාගත හැකි. ස්ථීර වද සැත්කම්. ස්ථීර වද සැත්කම් ස්ත්‍රී සැත්කම් සහ පුරුෂ වද සැත්කම් ලෙස දැකගන්න පුළුවන්. විශේෂයෙන්ම ස්ත්‍රී වද සැත්කම LRT ලෙස හඳුන්වන අතර මෙය ඉතා සාර්ථක ක්‍රමවේදයක්. පැලෝපිය නාලය ගැට ගැසීම තුළින් ඩිම්බයක් හා ශුක්‍රාණුවක් හමුවීම වළක්වාලීම මෙහි ක්‍රියාකාරීත්වයයි. සුළු කාලයකින් සැත්කම කරගත හැකිවීම මෙහි වාසියක් වන අතර සැත්කම කරගත් වහාම මෙහි ක්‍රියාත්මක වීම අපිට දැකගන්න පුළුවන්. එසේම එක්වරක් සිදු කිරීම ප්‍රමාණවත්. යම් හේකින් නැවත දරුවෙකු අවශ්‍ය වුවත් නැවත ආපසු හැරවීමට විශාල කාලයක් ගතවීම මෙහි අවාසි සහගත තත්ත්වයක් ලෙස දැකගන්න පුළුවන්. එසේම නැවත සරුභාවය සහතික කළ නොහැකිවීමත් රෝගවලින් ආරක්ෂා නොවීමත් මෙහි අවාසි සහගත තත්ත්වයන් වේ. හදිසි අවස්ථාවකදී ගන්නා පෙති. තමන් නොසිතූ මොහොතක ලිංගිකව හැසිරීම පවුල් සැලසුම් පෙති ගැනීම අමතක වීම තුළ ගැබ් ගැනීම වළක්වා ගැනීමට මෙන්ම දූෂණයකට ලක් වූ අවස්ථාවකදී මේ හදිසි අවස්ථාවකදී ලබාගන්නා පෙති ඔබට ලබාගන්න පුළුවන්. විශේෂයෙන්ම මෙහි ප්‍රොජෙස්ට්‍රජන් හෝමෝනය ඇතුළත් වන අතර මෙහි පැකට්ටු වර්ග දෙකක් දැකගන්න පුළුවන්. විශේෂයෙන්ම පෙති එකක් සහිත පැකට්ටුවක් මෙන්ම පෙති දෙකක් සහිත පැකට්ටුවක් මෙහිදී වෙළඳ පොලින් ඔබට ලබාගන්න පුළුවන්. අනාරක්ෂිත ලිංගික සංසර්ගයෙන් පැය 120ක් ඇතුළත මේ පෙති ලබා ගැනීම ඔබ විසින් සිදු කළ යුතුයි. එවිට ගැබ් ගැනීමේ ප්‍රවණතාව අවම වන අතර සාර්ථකත්වය 98%කි. ඩිම්බ කෝෂ මගින් ඩිම්බ පිටකිරීම වළක්වන අතර ගබ්සාවක් කිසිදු විටක මෙමගින් සිදු නොවේ. මේවා නිරන්තරයෙන් ගැනීම සුදුසු නොවන අතර ඔසප් චක්‍රය ක්‍රමවත් වීමට ඒ හේතු සාධක වේ. එමගින් අනපේක්ෂ ගැබ් ගැනීම ඇතිවිය හැකියි. මෙහි අතුරු ආබාධ ලෙස උක්කාරය, වමනය, පියයුරු වේදනාව, හිස රටය, ඔසප් චක්‍රය අක්‍රමවත් වීම ආදිය දැකගන්න පුළුවන්. ඊට අමතරව මෙහි වාසි සහගත තත්ත්වයන් ලෙස අනපේක්ෂිත ගැබ් ගැනීම වළක්වා ගැනීම, කිරිදෙන මව්වරුන්ටද ලබාගත හැකිවීම, වෛද්‍ය තොණ්ඩුවක් නොමැතිව ලබාගත හැකිවීම දැකගන්න පුළුවන්. මෙලෙසට මෙවැනි උපත්පාලන ක්‍රමවේදයන් භාවිතා කිරීම හරහා පවුල් සැලසුම්කරණය සිදු කළ හැකි අතර ලිංගික රෝගවලින් ආරක්ෂිතව සුවදායී ලිංගික ජීවිතයක් ගත කිරීමට හැකියාව ලැබෙනවා. ලිංගික සෞඛ්‍ය කියන්නේ ලැජ්ජා විය යුතු දෙයක් නෙවෙයි. කතා කළ යුතු දෙයක්. ඔබට ගැටලු හෝ
තවදුරටත් දැනගන්න ඕන දේවල් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි හැම වෙලාවෙම උත්තර දෙන්න ලෑස්තියි. මේ වටිනා දැනුම ඔයාගේ යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න. ඒ වගේම මේ වගේ තවත් වටිනා තොරතුරු දැනගන්න Youth Well channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න.